සුබ දවසක් කියලා අලංකාර ප්ලාන්ට්ස් ඉතින් ඔයාලව මං අදත් ආදරෙන් පිළිගන්නවා. බලන්නකෝ රාජකීය ගහක් දෙන්නයි හදන්නේ. මේක ජම්බෝ චොකෝ. මේ ලොකුම ලොකු මල් හැදෙනවා චොකලට් පාටයි. මම දන්න හැටියට නම් මේක ජම්බෝ චොකෝ කියලා තමයි කියන්නේ. අන්න බලන්න ලොකුම මල් තියෙන මේ අඩි 3ක් විතර ලොකු ගහ දෙනවා රුපියල් 2000කට. කැමති කෙනෙකුට ගන්න පුළුවන් එක ගහයි තියෙන්නේ. සුපිරි ගහක් ඒක. ලොකු ගහක්. ආයි තියෙන ලස්සන පැකේජ් එකක් බලන්න. මේ පර්පල් කලර් එකෙන් මලක් දම් පාටයි කෙමියක් දම් පාටින් පර්පල් ක්ලවුඩි කට් කරගන්න පුළුවන් එක හොඳ ගහක්. ආයි තියෙනවා මල් තුනක් එක්ක ඇලෙක්සියා වයලට් එකක්. ආයි තියෙනවා ලස්සනම චිලි රෙඩ් එකක්. මෙතන ගස් තුනයි. මේ ගස් තුන දෙනවා රුපියල් 3000කට. බලන්න ඉතාම වටින පොකට් එකට බරක් දැනෙන්නේ නැති විදිහට තමයි අද මං ඔයාලට පැකේජ් ගෙනාවේ. මේක සියරා රෙඩ් එකක් මල් දෙකයි හොඳට කට් කරගන්න පුළුවන් කට් මුල් තියෙනවා. ආයෙ තියෙනවා මේක ස්වීට් ලේඩි පින්ක් එකක්. ඒකෙත් හොඳට කට් මුල් තියෙනවා. මේ බලන්න වැහි දවස්වලට ලස්සනට කට් මුල් දානවා. ආසයි ඉතින් ගස් හොඳට හැදෙනවා. මේක බියුටි පින්ක් එකක්. මේක බුෂ් එකක් මල් දෙකක් එක්ක කට් කරගන්න පුළුවන්. බියුටි පින්ක් එකයි සියරා රෙඩ් එකයි ස්වීට් ලේඩි පින්ක් එකයි මේ ගස් තුනම දෙනවා 2800කට. ඉතාම වටින අඩු මුදලකට වටින පැකේජස්. මේක බලන්න මල් තුනක් එක්ක මේක පියස් එකක්. හොඳට කට් මුල් තියෙනවා. මේ බලන්න කට් මුල් තියෙනවා. ආයෙ තියෙනවා මල් හතරයි මල් පහක් එක්ක හොඳ ජොඩි ගහක් තියෙනවා. ඔන්න බලන්න හොඳ ගහක් කට් මුල් තියෙනවා. ඒකටත් තියෙනවා මල් දෙකක් එක්ක ලස්සන පොහොට්ටුවක් එක්ක ස්වීට් ලේඩි පින්ක් එකක්. එතනත් ගස් තුනයි ස්වීට් ලේඩි පින්ක් එකයි ජොලි ගහයි පියස් ගහයි මේ ගස් තුනක් දෙන්නේ 2800ටයි. බලන්න ඔයාලට ඕන විදිහට ගන්න පුළුවන්. පැකේජ් තුනක් ගෙනාවා. ස්වීට් ලේඩි පින්ක්, දම් පාටින් පර්පල් ක්ලවුඩි, සුදු පාටට කැමති හැමෝටම වර්ග එක් අයෙකුට හරි කමක් නෑ. හොඳ පැකේජස් තුනක් මේ වැහි දවස් වලට අරන් කට් කරලා බෝ කරගන්න ඔයාලට හොඳ අනාගතයකට අඩිතාලමක් වශයෙන් වැය කරන මුදල කොහොමත් අපතේ යන්නේ නෑ. ස්වීට් ලේඩි පින්ක් එහෙම කැපුවාම හොඳට පැලේනවා, ගලවන්නත් පැලේනවා. එහෙනම් බලන්න ඔයාලගේ ඕඩර් එක දාගන්න. 0711 656 785ට කතා කරලා ඔයාලගේ ඕඩර් එක වෙන් කරගන්න. ඔයාලා ලංකාවේ කොහේ හිටියත් ඔයාලා ළඟටම ඔයාලගේ පැල ටික එනවා. ඒක ලොකු දෙයක්. කොච්චර වැස්සත් කුරියර් එකෙන් ඔයාලා ගාවටම ගෙනත් දෙනවා. එහෙනම් මේ වගේ ලස්සනම ලස්සන වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්. හැමෝන්ටම ජය වේවා.